හොඳයි අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද Arduino board එකක් කෝඩ් කරන්නේ Arduino IDE එක පාවිච්චි කරලා කොහොමද පුංචි simple code එකක් upload කරන්න board එකට පුංචි LED එකක් පත්තු කරන්නේ නිකන් කොහොමද කියලා මම කලින් වීඩියෝ එකේදී කිව්වා Arduino board එකක් නැති වුණත් මේ programming projects ඒදෙනම කරන්න පුළුවන් විදියක් තියෙනවා කියලා ඒක තමයි මේ එක වෙබ්සයිට් එකක් නෙමෙයි මේ වගේ ගොඩක් වෙබ්සයිට්ස් තියෙනවා මේ Tinkercad කියන්නේ ඒ වගේ එක වෙබ්සයිට් එකක් ඒ වගේම අපිට ගොඩක් තියෙනවා Arduino virtual coding environment තියෙනවා virtually project කරන්න පුළුවන් online කරන්න පුළුවන් environments තියෙනවා ඔයාලා Google එකේ search කරලා හොයාගන්න පුළුවන් Tinkercad කියන්නේ හොඳ user friendly web application එකක් අපිට මේ Arduino code කරන්න project කරන්න ගන්න පුළුවන් Google එකේ search කරන්න Tinkercad කියලා අපිට පුළුවන් මෙතනින් Tinkercad website එකට යන්න මේකේදී ඔයාලා account එකක් හදාගන්න ඕනේ Tinkercad website එකේ මම දැන් මගේ account එකක් හදාගෙන තියෙන නිසා මම ඒකෙන් log වෙලා තිනවා මේකේ circuit designing විතරක් නෙමෙයි 3D designing කරන්න code blocks ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා අපි අද බලමු කොහොමද circuit designing කරන්න කියලා හොඳයි මම මෙතනින් create new circuit දෙන්න කිදේ වලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ window එකක් හම්බ වෙනවා අපිට අපේ circuit එක build කරන්න පුළුවන් මේ තියෙන window එක ඇතුළේදී මේකේ දකුණු අත පැත්තේ කොනෙන් බලුවොත් ඔයාලට පේනවා මේකේ electronic components දීලා තියෙනවා මේගොල්ලෝ මෙතනින් වෙනස් කරන්න පුළුවන් මේක basic කියන එක all වලට වෙනස් කරලා බලන්න මෙතන සෑහෙන විශාල ප්‍රමාණයක් components තියෙනවා resistors capacitors වගේ සාමාන්‍ය දේවල් ඒ වගේ buttons එතකොට එතනින් ගත්තාම මේ Arduino වල පාවිච්චි කරන අපේ ultrasonic sensor IR sensor PIR එතකොට tilt sensors gas sensor keypad dip switches LED තියෙනවා RGB LED තියෙනවා NeoPixel තියෙනවා ඒ වගේම තව පල්ලෙහාට ගියොත් තියෙනවා motors තියෙනවා servo DC motors තියෙනවා ඒ වගේම remote තියෙනවා buzzer එතකොට 7 segment displays LCD display එතකොට power දෙන්න පුළුවන් අපිට breadboards තියෙනවා Arduino boards තියෙනවා 80 mega එක තියෙනවා 80 tiny microcontrollers දෙක තියෙනවා එතකොට power supply බලන් මෙතන අපිට oscilloscope එක පාවිච්චි කරන්නත් පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ පල්ලෙහාට ගියාම අපිට පේනදී ICs shift registers තියෙනවා එතකොට gates logic gates ගොඩක් ඒවා තියෙනවා H bridge තියෙනවා අපි H bridge එක ගැන ඉස්සරහට කතා කරමු motor drivers වලදී ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ වෙබ්සයිට් එකේ හරි අපි බලමු කොහොමද අපි කලින් පාර කරපු LED blink එක මෙන්න මේ Tinkercad කියන platform එකේ simulate කරන්න කොහොමද කියලා හොඳයි මෙතන මම ගන්නම් breadboard එකක් මුලින්ම breadboard තියෙනවා breadboard small එකක් ගමු ඔයාලට පුළුවන් මේ වගේ දේවල් drag and drop කරන්න ඒ වගේම mouse wheel එක පාවිච්චි කරලා zoom in zoom out කරන්නත් පුළුවන් එතකොට අපි ගමු Arduino Uno board එක Arduino board එකක් ගත්තා හරි මේ ටික arrange කරගමු අපි එතකොට තව මට ඕන වෙනවා LED වගේම resistors ඕන අපි resistor එකක් දාගමු resistor එකක් ගමු ගන්නවා මේකේ resistor එක ohm 100ක් වගේ ප්‍රමාණයක resistor එකක් ගත්තා එතකොට LED එකක් ඕන වෙනවා LED එකක් ගත්තා මේක LED වල කලර්ස් වෙනස් කරන්න පුළුවන් මෙතන තියෙන මේකෙන් අපිට names දෙන්න පුළුවන් කලර් එක මෙතනින් වෙනස් කරන්න පුළුවන් red blue red
හරි අපි දැන් මේ පරිපද සටහන සකස් කරගමු. අපිට මේකෙදි වයරින් කරන්න පුළුවන් වෙන්න මේ අපි මේ වගේ හෝල් එකක් ගාවට ගෙනිච්චාම පේන ඇති රතු පාට ඩොට් එකක් එනවා. ඒ ඩොට් එක ක්ලික් කරලා ඩ්‍රැග් කරලා පස්සේ අපිට මේ වගේ පාත් එකක් හදන්න පුළුවන්. LED එක අපි සම්බන්ධ කරගමු පින් 8 වලට. මම මේ වයර් එකේ පාට වෙනස් කරනවා. හරි අපි දැන් සාමාන්‍ය පරිපතේ සටහන් සකස් කරගන්න තියෙන. දැන් බලමු අපි කොහොමද මේක කෝඩ් කරන්න කියලා. ඔයාලට මෙතන උඩ බායක බැලුවොත් පේන ඇති මෙතන තියෙන කෝඩ් කියලා එකක්. ඒ වගේ start simulation, export, share. ඒ වගේ tabs ටිකක් තියෙනවා. මේකේ මේ කෝඩ් කියන එකට ගියොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි හම්බෙන්නේ. ඇත්තට මේකේ තියෙන්නේ මේ Scratch කියන programming language එක. මේක මේ පොඩි අයට පොඩි ළමයින්ට programming උගන්වන්න programming ආස කරන්න කියලා හඳුන්වලා දීපු language එකක්. නමුත් ගොඩක් ලොකු වැඩ කරන්න පුළුවන්. සාමාන්‍ය programming language එකකට තරම්ම නොවුණත් ගොඩක් ආසිතන විදිහට programming කරන්න පුළුවන්. අපි දැනට Scratch පාවිච්චි කරන්නේ නැතුව අපි මේකේ යනවා text කියන එකට. අපිට මේ blocks කියන එකෙන් Scratch වලින් කෝඩ් කරන්න පුළුවන්. ඒ වගේ text වල සාමාන්‍ය Arduino කෝඩ් කරන විදිහට කෝඩ් කරන්න පුළුවන්. හරි යාලා බේසික් කෝඩ් එකක් දීලා තියෙනවා. අපි මේ කෝඩ් එක වෙනස් කරමු. සාමාන්‍ය Blink එකේ කෝඩ් එක තමයි තියෙන්නේ. මම මෙතන pin එක වෙනස් කරනවා pin number 8 වලට. output එක විදිහට හදලා දෙනවා. එතකොට pin number 8 කියලා වෙනස් කරා. මේක තියෙන delay එක දීලා තියෙනවා මිලි තප්පර 1000ක. ඒ කියන්නේ තප්පරයක් මේක දැල් වෙනවා, තප්පරයක් නිවෙනවා. අපි බලමු මේ කෝඩ් එක අප්ලෝඩ් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. කෝඩ් එක අප්ලෝඩ් කරද්දී මෙතනින් දෙන්න පුළුවන් අපිට start simulation කෝඩ් එක. එතකොට බෝඩ් එකට අප්ලෝඩ් කරගන්නවා. ඒ වගේ මෙතන කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. කම්පයිල් කරනවා ඩිබගර් එකක් තියෙනවා. libraries import කරන්න පුළුවන් මෙතන. අපි දෙමු start simulation. හොඳයි. ඔයාලට වෙනස්කම් කිහිපයක් පේනවා ඇති. කෝඩ් කෙනෙක් අයින් කරගමු අපි. කලින් මේ ප්ලග් එක ප්ලග් කරලා තිබුණ නැහැ USB jack එක. ඒක ප්ලග් වුණා බෝඩ් එකට. මෙතන on කියන LED එක පත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපේ LED එක තප්පරයක් දැල්ලා තිනවා, තප්පරයක් නිවෙනවා. මේ විදිහට තමයි අපේ කෝඩ් එක වැඩ කරන්නේ. හොඳයි අපි බලමු LED එකකට වැඩි ගාණක් කොහොමද සම්බන්ධ කරලා වැඩ කරන්න කියලා. අපි තව සම්බන්ධ කරමු LED මේකට. මම LED සම්බන්ධ කරගන්නවා. අපි 6ක් විතර සම්බන්ධ කරගමු. resistor එක මම copy කරලා ගන්නවා. control C control V වලින් අපිට පුළුවන් ඒ resistor එක, ඒ resistance එක තියෙන ඒ resistor එකම copy කරලා ආපහු ගන්න. එතකොට හරි මම LED ටික බෝඩ් එකට සම්බන්ධ කරගන්නම් පිළිවෙලට. පිළිවෙලට සම්බන්ධ කරගන්න එක ලේසි වෙයි. සමහරවිට මෙන්න මේ වගේ වෙන්න පුළුවන්. වල මේක පාවිච්චි කරද්දී මේ වයර් හැමතැනම ඇදෙන්න පුළුවන්. එහෙම වුණොත් මේක අයින් කරගන්න පුළුවන් backspace එක පාවිච්චි කරන්න. backspace එකෙන් ඒක අයින් කරන්න පුළුවන්. ඒ වගේම මොකක් හරි වයර් එක delete කරගන්න ඕන නම් ඒක select කරලා delete button එක බලලා අපිට ඒක අයින් කරගන්න පුළුවන්. ඒ වගේ තමයි මේ ඩයග්‍රෑම් එක හැම තැනින් තැන යන්න ගත්තොත් අපි zoom කරද්දී zoom out කරද්දී මේක තැනින් තැනට යන්න පුළුවන්. එහෙම වුණොත් මෙන්න මේ පැත්තේ තියෙනවා zoom to fit කියන මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ආයි අපිට සාමාන්‍ය විදිහටම වින්ඩෝ එකට සෙට් කරගන්න පුළුවන් ඒක. හරි. අපි මේ LED වල ධනාග්‍ර ටික බෝඩ් එකට සම්බන්ධ කරගමු. මම pin number 4 ඉඳන් පටන් ගන්නවා. මම කලර්ස් වෙනස් කරනවා අඳුර ගන්න පහසු වෙන්න.
හොඳයි මම දැන් LED එක සම්බන්ධ කරගෙන ඉවරයි බෝඩ් එකට. මම ඩිජිටල් පින් 4 ඉඳන් 9 වෙනකන් තියෙන LED පින් වලට සම්බන්ධ කරා මෙන්න මේ LED 6ම. අපි දැන් බලමු මේක කොහොමද බ්ලින්ක් එකක් අපි කරන්න යන දැන් මේ LED එකකින් බ්ලින්ක් වෙනවා ඔයාලට මතක ඇති නයිට් රයිඩර් සර්කිට් කියලා දෙයක් අපි දැකලා තියෙනවා. අපි බලමු කොහොමද මෙන්න මේ LED වලින් මේ පරිපථය පාවිච්චි කරලා නයිට් රයිඩර් සර්කිට් එකකට සමාන සර්කිට් එකක් ඩිසයින් කරගන්න කියලා බලමු කොහොමද කෝඩ් කරන්න කියලා. මම මේ කෝඩ් පාර්ට් එක අයින් කරනවා. අපි ආයෙ මුලින් නම් කෝඩ් කරමු. මම මෙතනදී මුලින්ම ඉනිෂියලයිස් කරන විදිය පාවිච්චි කරනවා. LED 1 මම සම්බන්ධ කරලා තියෙන පින් ටික තුල් කරගමු. තව දෙයක් තමයි මේ අපි Arduino ප්‍රෝග්‍රෑමින් කරන්නේ ගොඩක්ම C සහ C++ කියන ලැන්ග්වේජ් වලින්. එතකොට මේ ලැන්ග්වේජ් දෙකම case sensitive. ඒ කියන්නේ අපිට capital simple ඕන විදිහට පාවිච්චි කරන්න බෑ. ඒ අදාළ capital හෝ simple කුරු අදාළ විදිහට විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා ඔයාලා දැන් මෙතන capital simple අකුරු පැටලුනොත් ඔයාලා කෝඩ් එක වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. ඒකත් මතක තියාගන්න. හරි මම ඉනිෂියලයිස් කරගත්තා පින් ටික. ඊළඟට මම මේ පින් වල අවුට්පුට් එක දෙනවා. පින් මෝඩ් LED output කියනවා. මේක මම කොපි කරලා ගන්නම් ලේසි වෙන්න. හොඳයි මේ පින් ඔක්කොම අවුට්පුට් විදිහට හදාගත්තා. දැන් බලමු අපි කොහොමද LED එකකින් එක බ්ලින්ක් කරන්න කියලා. ඒකට මම ගන්නවා digital right LED හයි ඩිලේ එකක් දෙමු අපි මිලි තප්පර 100ක. ආයෙ මම LED එක ऑफ करना. डिले එකක් දෙනවා මේ තප්පර 100ක. මම මේ කෝඩ් එකම කොපි කරලා ගන්නම් ලේසි වෙන්න. අපි බලමු LED 6ක් තියෙනවානේ. යස් කරගමු අපි මේක LED වලට. LED 1 ඇතරම මේක හොඳම විදිය නෙමෙයි මේ කෝඩින් කරන්න. මේක සරල විදියක්. නමුත් අපිට මේකෙදී ලූප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ලූප් එකක් පාවිච්චි කරන එක තමයි හොඳම විදිය කෝඩින් කරද්දී. එතකොට අපිට මේ ලියන්න කෝඩ් ප්‍රමාණය අඩුයි. කෝඩ් වලට යන ඉඩ ප්‍රමාණයත් අඩුයි. දැනට අපි මේ දේ පාවිච්චි කරමු. පස්සේ අපි බලමු කොහොමද ලූප් එකක් පාවිච්චි කරලා කරන්න කියලා. හොඳයි මම LED 6ටම බ්ලින්ක් වෙන ලියාගත්තා. අපි මේක එකපාරක් රන් කරලා බලමු කොහොමද මේ ටික වැඩ කරන්නේ කියලා. අපි තාම කෝඩින් පාර්ට් එක සම්පූර්ණ නැහැ. මේ කෝඩ් එක අපි රන් කරලා බලමු. start simulation වලින්. ඔයාලට පේනවා ඇති එක පැත්තකට LED ටික නිවිනේ පත් වෙනවා. තව දෙයක් තමයි අපි මේ සිමිලේෂන් එක රන් වෙලාදී අපිට මේ කෝඩ් එකේ කිසිම වෙනස්කමක් කරන්න බෑ. අපිට ආයි කෝඩ් එක වෙනස් කරන්න ඕන නම් මෙතන සිමිලේෂන් එක ස්ටොප් කරන්න
අපි දැන් බලමු මේ එක අත්තකට රන් වෙන LED කොහොමද අනිත් පැත්තට ගේන්නේ කියලා. ඒකට මම කරනවා ආයි මේ කෝඩ් එකම ආයි කොපි කරලා පේස්ට් කරමු. මම පේස්ට් කරනවා. දැන් අපි මෙතන LED 6 වෙනකන් ගියා. අපි ආයි LED 6 වලින් පස්සේ 5 එක ගන්නවා. තව දෙයක් තමයි මේ ඇත්තම නයිට්‍රජන් සර්කිට් එකක් නෙමෙයි මේ අපි හදන්නේ. ඇත්තම නයිට්‍රජන් සර්කිට් එකක කෝඩ් එකේදී ඒකේ ෆීල්ඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ එක බල්බයක් නිවි දැල්ල එකපාර නිවෙන්නේ නැහැ. ඒක ෆීල්ඩ් එක තමයි යන්නේ. එතකොට තමයි ඇත්තටම ලස්සන නයිට්‍රජන් සර්කිට් එකක් එන්නේ. අපි මේක කරන විදිහ සාමාන්‍ය LED එකක් ඔන් වෙලා ඔෆ් වෙන එක විතරයි වෙන්නේ. නමුත් මේ විදිහ සරලයි. අපි ඒක නිසා පාවිච්චි කරලා බලමු. දැන් මම මේ කෝඩ් එක රන් කරනවා. බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. හොඳයි ඔයාලට පේනවාද? දෙපැත්තටම LED පත් වෙනවා නිවෙනවා. ආසන්න වශයෙන් නයිට්‍රජන් සර්කිට් එකක වැඩ කරන විදිහ අපිට කියන්න පුළුවන්. මම මෙතනදී ආපහු LED 5 වල ඉඳලා LED 2 වලට යනකම් ආපහු මේ කෝඩ් එක අනිත් පැත්තට ලිව්වා. ඒ කියන්නේ LED 1 to 1 පත් වෙනවා 2 පත් 1 පත් වෙනවා නිවෙනවා 2 පත් වෙනවා නිවෙනවා ඒ වගේ 6 වෙනකන් යනවා. ඊළඟ එකේදී ආයි 5 පත් වෙනවා නිවෙනවා 4 3 2 ආවා. ආයි කෝඩ් එක එතකොට එතනින් ඉවරයි. ආයි ලූප් එකක් නිසා ආයි කෝඩ් එක මුලට යනවා. ආයි මුලදී තියෙන්නේ 1 එක නිසා ආයි 1 එක පත් වෙනවා. ඒ විදිහට තමයි වැඩ කරන්නේ. අපිට මේ LED වල කලර්ස් ඕන නම් වෙනස් කරන්න පුළුවන්. LED ක්ලික් කරලා ඔයාලට පේන ඇති සාමාන්‍යයෙන් ලස්සන මේ වගේ නෙමෙයි ගොඩක් අපිට ලස්සනම RGB LED වගේ පාවිච්චි කරලා ගොඩක් ලස්සන දේවල් කරන්න පුළුවන්. LED ප්‍රෝග්‍රෑම් කරනවා නම් ඇත්තටම අපිට මෙතන පින් තියෙන්නේ 10ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. 10යි ඇනලොග් පින්ස් වුණා පාවිච්චි කරන්න පුළුවන්. කාටරි ප්‍රශ්නයක් එන්න පුළුවන් කොහොමද ඔය ලොකු බුදු රැස් මාලාවක් එහෙම නැත්නම් තොරණක් වගේ දෙයක් හදන්නේ මේ Arduino board එකෙන් එහෙම හදන්න බෑ නේද කියලා. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම හදන්න බැරි නෙමෙයි හදන්න පුළුවන්. ඔයාලට පේන ඇති මෙන්න මේ සර්කිට්ස් වල තිබුණා මම කලින් කිව්වා shift registers කියලා જાතියක්. මෙන්න මේ shift registers පාවිච්චි කරලා අපිට මේ තියෙන shift registers 8 bit shift register එක. එතකොට මේකට අපි මේ Arduino board එකේ pin එකකින් pin 8ක වැඩ කරන්න පුළුවන්. shift register එකක් සම්බන්ධ කරොත් අපිට shift register එක හරහා මේ LED ඔක්කොම control කරන්න පුළුවන්. LED 10 ගණක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. control කරන්න පුළුවන් අපිට එක Arduino board එකක් පාවිච්චි කරලා. shift register පාවිච්චි කරන්නේ නැතුව කරනවා නම් අපිට LED පොඩි ගණයි භාවිත කරන්න වෙන්නේ. ලොකු ගණක් භාවිත කරනවා නම් අපිට Arduino Mega වගේ board එකක් ගන්න වෙනවා. හොඳයි මේ දේවල් තමයි අද අපිට කතා කරන්න තියෙන්නේ. අද මම කියලා දෙනවා කොහොමද මෙන්න මේ Arduino board එකක් නැතුව Arduino project එකක් කරන්න කියලා. ඉස්සරහට අපි මේ Tinkercad කියන එක පාවිච්චි කරමු. පාවිච්චි කරලා බලමු කොහොමද motor drive කරන්නේ, motor drivers, servo motors, ultrasonic sensors වලින් වැඩ කරන හැටි. ඒ වගේ දේවල් අපි ඉස්සර